දුල පුතාලා මම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ අන්නාසි ජෑම් එකක් හදා ගන්නා විදිය. ඒකට ගොඩාක් ಜಾති අවශ්‍ය වෙන්නේ නැහැ. අපි එනම් අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලමු. අපි අන්නාසි ජෑම් හදන්නේ සීනි අඩුවෙන්. අපිට අවශ්‍ය වෙනවා අන්නාසි ගෙඩියක්, දෙහි බෑයක යූෂ, සීනි ගන්නකොට අන්නාසි තියෙන ප්‍රමාණයට වඩා කාලක් අඩුවෙන් ගන්න. අපි එනම් සාදා ගන්නා ආකාරය බලමු. දැන් මේ බෙන්ඩර් කරගත්ත අන්නාසි මේක මේ තියෙන්නේ මේන් කාලක් අඩුවෙන් 3 කාලයි සීනි දාන්නේ. අපි දැන් අන්නාසි යුස ටික මේ හට්ටියට දාගත්තා. අපි දැන් අන්නාසි මේක ලිපේ තියාගත්තා. ඒක ලිපේ තිබ්බ වෙලේ ඉඳන් හැඳි ගන්න ඕනේ නැත්නම් රෝස් සාල්ලනවා. මේ අන්නාසි යුස ටික මද ගින්න රජ් කරගන්න, හැලි ගා ගන්න මද ගින්න ගින්දර අඩුවෙන්. මේ අන්නාසි යුස ටික ලිපේ තියාලා දැන් විනාඩි 8ක් විතර වගේ වෙනවා. අපි දැන් මේකට සීනි එකතු කරගන්නවා. මේ අන්නාසි තිබුණු වාජනේ තමයි මේ අන්නාසි යුස තිබුණේ මෙන්න මේ ගානට වගේ. මේ දැන් එයින් එකක් විතර අඩු කරලා මේ අනිත් 3 කොටස දාගන්න. දැන් මේක මෙහෙම එක දිගට හැඳි ගන්න ඕනේ. අන්නාසි යුස ටිකට සීනි දාලා දැන් වතුර වගේ වුණා. දැන් මේක එකතු වෙනකම් මද ගින්නේ හැඳි ගා ගන්න. මේ විදිහට මේ අන්නාසි ජෑම් එක හැදුවත් රසකාරක මුකුත් නැහැ. මේ ශීතකරණේ දාලා මාස 6ක් විතර තියා ගන්නත් පුළුවන්. මාස 6ක සේලත් එක පාට ඉවරයි යෝග අපේ ගෙදර. මේ ජෑම් ටික හදනකම් බලන් ඉන්නවා අපේ මුණු පුරාලා මෙනි පිරීලා කන්න. ඒක දරුවෙක් කඩේට හැරියා පාන් ගේන්න. මාස 6ව තිබිල්ල කෙසේ වෙත. සීනි දාලා විනාඩි 2ක් විතර වෙනවා. දැන් අපි දෙහි යුස ටික වක් කරගන්න. මද ගින්නේ පදමට එනකාම හැඳි ගා ගන්න. ජෑම් වගේ වෙනකාම හැඳි ගා ගන්න. ගින්දර අඩුවෙන්ම තියාගන්න උකු වෙනකන්. දෙහි යුස දාලා විනාඩි 15ක් විතර වෙනවා. දැන් අපි ජෑම් එක බා ගන්නයි හදන්නේ. අනේ කුට්ටි කුට්ටි වගේ හැන්දෙන් කැඩෙනකොට බාගත්තට කමන්නේ. දැන් මේ ජෑම් එකේ පදම හරි. මේ විදියට එන්න ඕනේ. මේ කොටස් දෙක වරඳ බෑවම මේ කොටස් දෙක එකට එකතු වෙන්නේ නැතිනම් පදම හරි. අපේ ජෑම් එක දැන් හරි. මේ විදිහට තියෙනවනේ ජෑම් එක හදාගත්තා. දුල පුතාලා දකින්න ඇති මම පහසුවෙන්ම ජෑම් එකක් අන්නාසි ජෑම් එකක් හදා ගන්නවා. කඩෙන් ජෑම් එකක් ගේන්න නැතුව මෙහෙම මේ අන්නාසි ගෙඩියක් ගෙනල්ලා මෙහෙම ජෑම් එකක් හදා ගන්න එක හොඳයි. පොඩි ළමයින්ට උනා දුනයි රසකාරක මොකද දාන්නේ. ඉතින් මේ වගේ තවත් රසබර කෑම වේලකින් දුල පුතාලා පසුව හමු වෙනවා. දුල පුතාලාට බුද්ධ සරණයි දෙවියන්.